ඔයගොල්ලෝ හැමෝම Janakee's Kitchen YouTube channel එකට ආදරෙන් පිළිගන්නවා. අපි අද ඉතුරු වෙච්ච පාන් වලින් හරිම ලේසියෙන් පැටිස් හදාගන්නේ කොහොමද කියලා බලමු. ඊට ඉස්සෙල්ලා පුංචි මතක් කිරීමක් කරන්න ඕනේ. ඔයගොල්ලෝ තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම like එකක් දාන්න, comment එකක් දෙන්න, share කරන්න අමතක කරන්න එපා. ඒ වගේම subscribe button එක ළඟ තියෙන පුංචි bell icon එක click කරන් මගේ අලුත්ම වීඩියෝ බලා ගන්න. අපි එන්න ඉතින් පහසුවෙන් රසට ඉතුරු වෙච්ච පාන් වලින් පැටිස් හදාගන්නේ කොහොමද කියලා බලමු. පැටිස් වල ෆිලිං එක හදන්න තම්බලා හොඳට පොඩි කරලා මේ වගේ මාළු කෝප්ප භාගයක් අරගෙන තියෙනවා. ලුණු කෝප 3 එකක් මේ වගේ හීනියට ලියලා අරන් තියෙනවා. කරපිංච ඉති දෙකක් මේ වගේ හීනියට කපලා අරන් තියෙනවා. ඒ වගේම මිරිස් කරලක් හීනියට කපලා අරන් තියෙනවා. ඔලිව් තෙල් මේස හැන්දක් එකතු කරනවා. ඔලිව් තෙල් ටික රත් වෙනකොට හීනියට කපාගත්ත කරපිංචි ඉති දෙකක් එකතු කරනවා. ඒ වගේම හීනියට කපාගත්ත පතුලුණු කෝප 3 එකක් එකතු කරනවා. ඒ වගේම මිරිස් කරලක් එකතු කරනවා. ලිපේ ගින්දර අඩු කරලා ලුණු ටිකේ පාට ටිකක් වෙනස් වෙලා ලුණු ටික මෙලෙක් වෙනකන් වගේ මේ විදිහට තියනවා. ඒ වගේම ලුණු කුඩු තෙහෙඳි භාගයක් එකතු කරනවා. මෙනසාල් 4කුත් කරාඹු නැටි 2කුත් අඟල් භාගයක විතර කුරුඳු කෑල්ලකුත් කුඩු කරලා ඉවර වෙලා ඒ කුඩු වලින් තෙහෙඳි කාලක් මේ විදිහට එකතු කරනවා. ඊළඟට හොඳට තම්බලා පොඩි කරගත්ත මාළු ටික එකතු කරනවා. ඒ වගේම කෑලි මිරිස් තෙහෙඳි භාගිකුත් ගම්මිරිස් කුඩු තෙහෙඳි භාගිකුත් එකතු කරනවා. අපි එහෙනම් දැන් ලිප ඕෆ් කරලා අපි තම්බලා පොඩි කරගත්ත අල ටික මේ මිශ්‍රණයට එකතු කරමු. එකතු කරලා හොඳට මිශ්‍ර කරන්න. ඕගොල්ලන්ට මෙතෙන්දි මම මාළු තම්බලා ගත්තා. ඕගොල්ලන්ට එහෙම නැත්නම් සැමන් ටින් එකක් හරි එහෙම නැත්නම් ටින් මාළු හරි එහෙම ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් මස් තම්බලා පොඩි කරලා ඒ විදිහට මස් අරගෙන හදන්නත් පුළුවන්. අපි මේ ෆිලිං එකට හදාගත්ත ටික එහෙනම් වෙනම භාජනයකට දාලා නිමෙන්න තියමු. මම අද ඔයගොල්ලන්ට තවත් ඉක්මන් විදිහකට පැටිස් හදන හැටි පෙන්වන්න යන්නේ. පැටිස් හදන්න මම මේ වගේ පාන් පෙත්තක් අරගෙන පාන් පෙත්ත රෝලින් පින් එකෙන් මේ වගේ හොඳට තුනී කරනවා.
මේ වගේ පාන් පෙත්ත දෙපැත්ත හරවලා හොඳට තුනී කරන්න. මේ වගේ තුනී කරපු පාන් පෙත්තේ මම මේ වගේ කුකි කටර් එකක් අරන් තියෙනවා. ඔයගොල්ලන්ට එහෙම නැත්නම් වීදුරුවක් අරගෙන මේ වගේ රවුම කපා ගන්න. මේ වගේ රවුම කපන්න. රවුම කපලා ඉවර වෙලා රෝලින් පින් එකෙන් චුට්ටක් මේ වගේ රවුම කපලා ඉවරලා රෝලින් පින් එකෙන් මේ වගේ ටිකක් ආයි තුනී කරන්න. ඊළඟට තුනී කරලා මේ වගේ වතුර ටිකක් අරගෙන වතුර ටිකක් මේක වටේට හොඳට ගාන්න. මේ විදිහට. ඊළඟට මේ වගේ අපේ ෆිලිං එක දාලා ඉවරලා සීල් කරමු. මෙන්න මේ වගේ සීල් කරන්න. සීල් කරලා ඉවරලා ගෑරුප්පුවත් වටේට සීල් කරලා ගෑරුප්පුවත් මේ වගේ වතුර ටිකක ගාලා ඉවර වෙලා ගෑරුප්පුවෙන් හොඳට මේ වගේ සීල් එක හදන්න. මම එහෙනම් ඔයගොල්ලන්ට තව එකක් හදන හැටි පෙන්නන්න. මේ වගේ පාන් පෙත්තක් අරගෙන පාන් පෙත්ත රෝලින් පින් එකෙන් මේ විදිහට තුනී කරන්න. ඊළඟට වීදුරුවකින් හරි කුකි කටර් එකකින් හරි මේ විදිහට රවුමක් කපන්න. ඊට පස්සේ කපපු රවුම තව ටිකක් රෝලින් පින් එකෙන් තුනී කරන්න. ඊළඟට මේ වගේ වතුර ටිකක් අරගෙන මේ විදිහට වටේට ගාන්න. ෆිලිං එක මේ විදිහට ඇතුළට දාන්න. මේ වගේ දෙකට නමලා තද කරලා සීල් කරන්න. ඊළඟට වතුර එකට ගෑරුප්පුව දාලා මේ වගේ සීල් කරන්න. අපි එහෙනම් මේ විදිහට අනිත් පැටිස් ටිකත් පාන් වලින් හදමු.
තෙල් එක රත් වෙලා තින්නේ වගේ වෙලාවෙදී අපි මේ විදිහට පැටිස් ටික දාමු. මේ වගේ දෙපැත්ත හරවලා පැටිස් ටික ෆ්‍රයි කරගන්න. මේ වගේ කන්නන් පාට වෙනකොට අපි මේ විදිහට පැටිස් ටික අයින් කරගමු. මේ තියෙන්නේ ඉතුරු වුණ පාන් වලින් අපි හදපු පැටිස්. මේ බලන්න අනිත් පිටිමෝලියෙන් හදන පැටිස් වගේම හොඳට තියෙනවා. ඕගොල්ලත් මේ විදිහට ඉතුරු වෙච්ච පාන් අහක දාන්න නැතුව ඉතුරු වෙච්ච කරි එකක් දාලා මේ වගේ පැටිස් හදලා බලන්නකෝ. බොහොම ස්තුතියි.